හැබැයි සර් කවුරු හරි පර්සන් කෙනෙක් ඇහුවොත් මේ ප්‍රොබ්ලම්ස් එකේදී සිලෙක්ට් කරගන්නේ කෙවින් බොස්සද එහෙම නැත්නම් අපේ පොඩි බ්‍රදර්වද කියලා මම දෙපාරක් හිතන්නේ නැතුව අපේ පොඩි බ්‍රදර්ව සිලෙක්ට් කරගන්නවා සර්. අනේ වුණත් සර් මට ඉන්නෙත් එච්චරයි නේ මගේ එකානේ සර්. හරි හරි බං. ඒක එහෙම තමයි බං. ඒක එහෙම වෙන්න ඕන. මේක ට්‍රූත් තමයි සර්. ඒ වුණාට මම මේ සර්ට ටෙල් කරන්නේ සර් මොකක් හරි ප්‍රොබ්ලම් එකක් ආවොත් මම ස්ටෑන්ඩ් වෙන්නේ අපේ පොඩි බ්‍රදර් ගාව කියලා. කෙවින් බොස් ඒකට බොස් මාත් එක්ක තරහ වෙන්නවත් එරියස් එකක් හදාගන්නවත් එපා බොස්. මනි මට කොච්චර තිබ්බත් මගේ බ්ලඩ් දූ වෙනුවෙන් ඩන් කරනවා බොස්.